තර්ක ශාස්ත්‍රය හා විද්‍යාත්මක ක්‍රමය විෂයට අදාළව මීට කලින් අපි විවිධ අවස්ථාවල පාඩම් කීපයකට අදාළව වීඩියෝ ලබා දීලා තියෙනවා. දැන් මෙතනදී මේ දක්වා විවිධ මාතෘකාවන් යටත්ව කරලා තියෙන පාඩම් ඔබට නැරඹීමේ හැකියාව තියෙනවා. දැන් මම බලාපොරොත්තු වෙන්නේ ඉදිරියට තාමත් සාකච්ඡා නොකරන මාතෘකාවන් සම්බන්ධයෙන් වීඩියෝ මාලාවක් කරගෙන යන්න, පාඩම් මාලාවක් කරගෙන යන්න. එතන තෝරගන්නවා දැනට නොකරලා තියෙන පාඩම් වලට අදාළව. ඒ අනුව තර්ක ශාස්ත්‍ර විෂයට අදාළව අඛණ්ඩ විෂය නිර්දේශයට අදාළව අඛණ්ඩ යන පාඩම් මාලාවක් සකස් කරලා දෙන්නයි මම බලාපොරොත්තු වෙන්නේ. ඒ නිසා මීට කලින් තර්ක ශාස්ත්‍ර විෂය හැඳින්වීමට අදාළව අපි කරලා තියෙනවා. ඊට අමතරව ප්‍රස්තුත වගේ මාතෘකා විද්‍යාත්මක ක්‍රමයට අදාළ විවිධ පාඩම් කරලා තියෙනවා. තර්ක ශාස්ත්‍රයේ මූලික සංකල්පයන්ද විෂය ස්වභාවය හා බැඳුණු මූලික සංකල්පයන් යටත්ව තවමත් සාකච්ඡා නොකරනු පාඩමක් අද දවසේ කරන්න බලාපොරොත්තු වෙනවා. ඉදිරි පාඩම් වලදී මේ ආකාරයෙන් තාමත් අවධානයට නොගත් මාතෘකාවන් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ අනුව අද බලාපොරොත්තු වෙන මම තර්ක ශාස්ත්‍රීය විෂය හා බැඳුණු ඉතාමත්ම වැදගත් විෂය එකක් විෂය හඳුනා ගැනීමට අදාළව චින්තන නියම. චින්තන නියමයන් පිළිබඳව යම් ආකාරයක පැහැදිලි කර දීමක් කරන්නයි බලාපොරොත්තු වෙන්නේ. එතනදී විශේෂයෙන්ම මේ කාරණේ කියන්න ඕනේ මේ තර්ක ශාස්ත්‍රයේ මූලික කාරණාවලට අදාළව වරින් වර ප්‍රශ්න යොමු වෙනවා. විශේෂයෙන්ම බහුවර්ණ ප්‍රශ්න පත්‍රයේ මූලික කරුණු වලට අදාළව ප්‍රශ්න යොමු වෙනවා. විස්තරාත්මකව ලියන ප්‍රශ්නවලදීත් ඒ වගේ ප්‍රශ්න යොමු වෙනවා. අනිවාර්ය ප්‍රශ්න 10ක් තියෙනවා. ඒ අවස්ථාවල ඒ වගේ ප්‍රශ්නයන් මුහුණ දෙන්න වෙනවා. නමුත් අර සාමාන්‍යයෙන් අපිට දැක ගන්න තියෙන දෙයක් තමයි බොහෝ සිසුන් මේ අර තර්ක ශාස්ත්‍රයේ මූලික හඳුනා ගන්නා කොටස් වලට අදාළව ලැබෙන තා සරල මට්ටමේ ප්‍රශ්නවත් වරද්ද ගන්නවා. ඒ පිළිබඳව විෂය ටිකක් හදාරනකොට ප්‍රධාන පෙළේ මාතෘකාවන් වැඩි අවධානයක් යොමු කරලා මූලික කාරණා අවධානය අඩුවීම නිසා සමහර විභාග ප්‍රශ්න පත්‍රයේ අතට ලැබුණාම ඒ වගේ කරුණු පිළිබඳව අඩු මතකයක් තියෙන අවස්ථා තියෙනවා. මේක අපිට දැක ගන්න ලැබිලා තියෙන දෙයක්. ඒ නිසා විශේෂයෙන්ම තර්ක ශාස්ත්‍ර විෂයට අදාළ මූලික කරුණු හැම සැලකිලිට ගන්න. මොකද බහුවර්ණ ප්‍රශ්න පත්‍රය එහෙම මුළු විෂය පුරාම හැදෙන නිසා මූලික කාරණාවන්ගෙන් ප්‍රශ්න ලැබෙනවා. නැත්නම් මේක අසීරු ප්‍රශ්න නෙවෙයි. මොකද අර අවධානය අඩුවීම නිසා ඒ වගේ මගේ හැරෙන අවස්ථා තියෙනවා. හරි. ඒ අනුව දැන් මේ වගේ පාඩම් ආයෙව ලේසි කියන අදහස එහෙම තියාගන්නේ නැතුව ඒකත් හොඳට හිතට ගන්න. මොකද ඒ වගේ ලැබිලා තියෙන ප්‍රශ්න ස්වරූපය පිළිබඳව මම අවබෝධයකුත් ලබා දෙන්නම් මේ සාකච්ඡාව කරන අතරතුර. චින්තන නියම. ඕනෑම තර්ක පද්ධතියක් තුළ සප්‍රමාණතාවයට අදාළව මූලික පිළිගැනීම් තියෙනවා. විශේෂයෙන් සප්‍රමාණ චින්තනයට අදාළව මූලික පිළිගැනීම්. මේ සප්‍රමාණ කියන වචනේ තර්ක ශාස්ත්‍රය හදාරන ඕන දරුවෙක් දන්නවා. සප්‍රමාණ නිවැරදි කියන තරල අදහස් ගන්න පුළුවන්. තර්කයකදී නම් අවයව සහ අනුමාන අතර නිවැරදි ගැලපීමක් කියලා කියනවා. සප්‍රමාණ චින්තනය නිවැරදි ආකාරයෙන් සිටීම. සප්‍රමාණ චින්තනය. මේ සප්‍රමාණ චින්තනය නිවැරදිව සිටීමට අදාළ වූ පිළිගැනීම් මූල ධර්මයන් චින්තන නියමයන්ෙන් අදහස් කරනවා. මූල ධර්මයන් සම්මත කරගත්ත
යම් පිළිගැනීම් එක විෂය කාරණා වලට අදාළව දිගින් දිගටම පිළිගන්නවා. චින්තන නියම. ඒතකොට සප්‍රමාණ චින්තනයට අදාළ මූල ධර්මයන් චින්තන නියම. තර්ක ශාස්ත්‍රයේ සප්‍රමාණ තර්කණය සඳහා යොමු කරනවා. සප්‍රමාණ තර්කණය සඳහා නිවැරදි තර්කණය සඳහා නිවැරදි චින්තනය අවශ්‍යයි. සප්‍රමාණ තර්කණය සඳහා සප්‍රමාණ චින්තනය පදනම් වෙනවා. මේ නිසා සප්‍රමාණ චින්තනයට අදාළ වූ මූල ධර්මයන් ඉදිරිපත් වෙලා තියෙනවා. මුලින්ම චින්තන නියමයන් ඉදිරිපත් කරා තර්ක ශාස්ත්‍රය හඳුන්වා දුන් තර්ක ශාස්ත්‍රයේ පියා ඇරිස්ටෝටල් විසින් තමයි මුලින්ම චින්තන නියමයන් හඳුන්වා දෙන්නේ. ඇරිස්ටෝටල් චින්තන නියමයන් 3ක් ඉදිරිපත් කරනවා. ඇරිස්ටෝටල් හඳුන්වා දෙන චින්තන නියමයන් මධ්‍ය බහිස්කෘත නියමය. මධ්‍ය බහිස්කෘත නියමය තවත් හඳුන්වා දී වචනයකින් නිර්මධ්‍ය නියමය. අවිසංවාදී නියමය. මේ අවිසංවාදී නියමය බොහෝ විට සමහර අවස්ථාවල විසංවාදී නියමය කියලා සටහන් වෙන තැන් තියෙනවා. නමුත් වඩා නිවැරදියදීම අවිසංවාදී නියමය අවිරෝධතා නියමය කියලා හඳුන්වන අවස්ථා තියෙනවා. සමාන වචන දැන ගැනීම ප්‍රශ්න පත්‍රවලදී පිළිතුරු සැපීමේදී ඉතා වැදගත් වෙනවා. අවිසංවාදී නියමය, අවිරෝධතා නියමය, ඇතැම් විට විසංවාදී නියම කියලා කියනවා. තදාත්ම නියම. තදාත්ම නියමය පාසු වචනයක අනන්‍යතා නියමය. හුරු වචනයක් අනන්‍යතා නියමය. මෙන්න මේ චින්තන නියමයන් 3 ඇරිස්ටෝටල් හඳුන්වා දෙනවා. මධ්‍ය බහිස්කෘත නියමය, නොයසේන නිර්මධ්‍ය නියමය, අවිසංවාදී නියමය, එහෙමත් නැත්නම් අවිරෝධතා නියමය, තදාත්ම නියමය, නොයසේන අනන්‍යතා නියමය. මේ චින්තන නියමයන්ගෙන් මුලින්ම අපි හඳුනගමු මධ්‍ය බහිස්කෘත නියමය. මේ මධ්‍ය බහිස්කෘත කියන වචනේ මේවා නూరు වචන බොහෝ විට විෂයන් හදාරන ආරම්භ කරන දරුවන්න. නමුත් මේකට පැහැදිලි අර්ථයන් තියෙනවා මේ වචනවල. මධ්‍ය බහිස්කෘත. මධ්‍ය කියන්නේ මැද කියලා අපි දන්නවා. මධ්‍ය කියන්නේ මැදනේ. බහිස්කෘත බැහැර කිරීම. තර්ක ශාස්ත්‍රයේ ඊට පස්සේ තමයි බහිස්කෘත, බහිස්කරණය වගේ වචන බැහැර කිරීම කියන අර්ථ ඉවත් කිරීම, බැහැර කිරීම වගේ අදහසක් තමයි බහිස්කෘත කියලා කියන්නේ. එතන මධ්‍ය මැද ඉවත් කිරීමක් ගැන කතා කරන්නේ. සරල අදහස වචනාර්ථය ඒකයි. මොකද්ද මේකේ මැද ඉවත් කරන්න කියලා අපි ඒක බලමු. එතන මේ වචනේ මේ නිර්මධ්‍ය. මධ්‍ය කියන්නේ මැද කියලා දැන් දන්නවනේ. නිර් කියන්නේ නැහැ කියන්නේ. නිර් කියන්නේ සිංහල භාෂාව දන්නවනේ ඔබ. නිර් නැහැ කියන අර්ථ දෙනවනේ. ධනෙ නිර්ධන කියන්නේ ධනෙ නැති. හරි. එතකොට මධ්‍ය නැහැ කියන අදහසක් නේ. ඒ වචනේ එතනනෙත් වචනේ. ඒතර වචනාර්ථය ඒකයි. මොකද්ද නියමෙන් කියවෙන අදහස? අතරමැද ඇගයුම් බහිස්කරණය කරනවා. මොනවාද ඇගයුම්? පවතින ඇගයුම් දෙකයි. එක්කෝ සත්‍යයි නැත්නම් අසත්‍යයි. ඕනෑම කරුණක් එක්කෝ සත්‍ය විය යුතුය නැත්නම් අසත්‍ය විය යුතුය. සත්‍යයටත් අසත්‍යයටත් අතරමැද ඇගයුමක් නැත. අන්න මධ්‍ය බහිස්කෘත. අතරමැද ඇගයුමක් නැත. ඕනෑම කරුණක් එක්කෝ සත්‍යයි නැත්නම් අසත්‍යයි. මේක ඔන්න මධ්‍ය බහිස්කෘත නියම. ඕනෑම කරුණක් එක්කෝ සත්‍ය විය යුතුය නැත්නම් අසත්‍ය විය යුතුය. පැවතිය හැක්කේ සත්‍ය සහ අසත්‍ය නැගීම පමණයි. මධ්‍ය බහිස්කෘත. අදහස ඒකයි නේ. අපි ගත්තොත් මෙන්න මේ විදිහේ වාක්‍යයකින් බලන්න. එක්කෝ ඔහු දක්ෂය
නැත්නම් ඔහු දක්ෂ නැත. දක්ෂ නැත කියන එක අදක්ෂය කියලා කියන්න පුළුවන්. ඒ භාෂාවේ ශෛලියෙන්. දක්ෂ නැත සමානයි අදක්ෂ. එක්කෝ දක්ෂය නැත්නම් දක්ෂ නැත. හරි. ඔය දෙකෙන් එකක් වෙන්න ඕන. මෙන්න මේ වගේ ප්‍රකාශනයක් දුන්නොත් දීලා ඇහුවොත් මොකද්ද මේකේ තියෙන්නේ? මධ්‍ය බයිස්කොල නෙමෙයි. එක්කෝ දක්ෂය නැත්නම් දක්ෂ නැත. ඒ ඕනම දෙයක දෙපැත්තයි. එක්කෝ අද සවස් වහිනවා නැත්නම් අද සවස් වහින්නේ නැහැ. එක්කෝ මම විභාගයට යනවා නැත්නම් මම විභාගයට යන්නේ නැහැ. හැම දෙයකම එක එහෙම අනේ දෙපැත්තයි. වෙනත් කරුණු දෙකක් නෙවෙයි මේකම කරුණක. ඒක වීම හෝ නොවීම. එක්කෝ ඒක වෙන්න ඕනේ නැත්නම් ඒක නොවෙන්න ඕනේ. මේකයි මේ මධ්‍යවර්ති. අපි සාමාන්‍ය භාවිතයේ මේ වගේ ප්‍රකාශන කොච්චර කරනවා. තමයි මේ චින්තන නියම අපි වෙනම හදාරුවාට නියම වශයෙන්. නමුත් මීට කලින් භාවිතය ගැන බලන්න කවුරු හරි යාළුවෙක් කෙනකන් ඔයාලා බලන්න. එක්කෝ කවුරු හරි එයා එයිද? එක්කෝ එයා එයි නැත්නම් නැති වෙයි. ඒ ඔය දෙකක් වෙන්න එපා. තේරුණානේ? අන්න කරුණු දෙක දෙපැත්තයි තියෙන්නේ. මධ්‍ය බයිස්කොත. දැන් මේ බලන්න එක වතාවක් විභාග ප්‍රශ්න පත්‍රයේ මධ්‍ය බයිස්කොත නියමයට දැක්විය හැකි නිදසුනක් වන්නේ. උත්තර පහක් තියෙනවා. නමුත් අවශ්‍ය තැනම එක්ක ඔහු කොළඹයයි නැත්නම් ඔහු කොළඹ යන්නේ නැත. පසුගිය බහුවර්ණ ප්‍රශ්න පත්‍රය අරන් බලන්න. මොකද්ද? මධ්‍ය බයිස්කොත තියෙන්නේ. තවත් උඩ තරම් තියෙනවා මේක යොමු වෙන ආකාරය පොඩ්ඩක් කිව්වේ ඔයාලට තේරුම් ගන්න. හරි. දැන් මේක තව ඒකෙම තිබුණ තව මෙහෙම වගන්තියක්. එක්කෝ මේ මල රතු පාටේ නැත්නම් සුදු පාටේ. මතකද? ඒක මධ්‍ය බයිස්කොත නෙවෙයි. ඒක දෙකක්. එක්කෝ මේ මල රතු පාටේ නැත්නම් සුදු පාටේ. එතකොට පැහැදිලි කරුණු දෙකක් එතන තියෙනවා. එහෙම ඒවා නෙවෙයි මෙතන කියන්නේ. මෙහෙම කිව්වනම් එක්කෝ මේ මල රතු පාටේ නැත්නම් මේ මල රතු පාටේ නැත. අන්න මධ්‍ය බයිස්කොත. එහිම දෙපැත්තක්. ඔන්න මධ්‍ය බයිස්කොත නියමයේ අදහස. මේක සංකේතමය ස්වරූපයකින් දැන් තර්ක ශාස්ත්‍රය හදාරන දරුවෝ සංකේත දැන් සමහර ආධුනිකෙක් මුලින්ම හදාරන අයට සංකේත පිළිබඳ අවබෝධයක් නැති වෙන්න පුළුවන්. මොකද ඉදිරියේදී සංකේත ක්‍රමයන් පිළිබඳව හඳුන ගන්න වෙනවා. දැන් මේ සංකේත ක්‍රම හදාරපුවා ඉන්න පුළුවන්. එක්කෝ දක්ෂ කියන එක අපි B කියන අර්ථය දුන්නොත්. නැත්නම් කියන්නේ මේ සංකේත මේක වියෝජකය කියලා හඳුනන නැත්නම් කියන අර්ථය දෙන්නේ. එක්කෝ දක්ෂය නැත්නම් දක්ෂ නැත. දක්ෂය කියන්නේ P නම් නැත කියන්නේ මෙන්න මේක නිෂේධන සංකේත. මේක කියන්නේ P වියෝජක නිෂේධන P. එක්කෝ P වෙනව නැත්නම් P වෙන්නේ නැහැ. මෙන්න ඒක අනිවාර්යයි. එතකොට මේ වගේ ප්‍රකාශන වලට කියනවා තාර්කික සත්‍ය. මේ වචනේත් අඳුනගන්න. තාර්කික සත්‍ය. තාර්කික සත්‍ය අනිවාර්යයෙන් ඒක සත්‍යයි. මේ සත්‍ය චක්‍ර කියන ඒවා සම්බන්ධ කරලා මේක ඕනම් පෙන්වන්න පුළුවන්. මම එච්චර දුරට ගෙනියන්නේ නැහැ. ඔය ඉදිරියේදී අධ්‍යයනය කරනකොට ඉගෙන ගන්න පුළුවන්. එක්කෝ සත්‍යයි නැත්නම් අසත්‍ය. තාර්කික සත්‍යදී අනිවාර්යයි. එක්කෝ කොළඹ යනවා නැත්නම් කොළඹ යන්නේ නැහැ. තාර්කික සත්‍යයක්. හරි. දැන් ඔයාලට මතකයි විද්‍යාත්මක මේක ඉගෙන ගත්තා නම් ඉගෙන ගත්ත අය නැත්නම් පස්සේ ඉගෙන ගන්නකොට අර කාල් පොපර්ගේ අසත්‍යකරණීය රීතිය අසත්‍ය කළ හැකි ප්‍රකාශ විද්‍යාත්මක වේ කියලා කාල් පොපර් කියනවනේ. එතකොට මේ වගේ ප්‍රකාශනයක් එක්කෝ දක්ෂේ නැත්නම් දක්ෂ නැත අසත්‍ය කරන්න බෑ කියලා කියන්නේ. අසත්‍ය කරන්න බෑ කියන්නේ හැමදාම සත්‍යයි. මෙන්න මේ වගේ ප්‍රකාශනවල P වියෝජක විස්තරාර්ථී සත්‍ය මේවා අනාගතේ ප්‍රමේය කියලා මේක ප්‍රමේයක් වශයෙන් ඔප්පු කරන්න ක්‍රම නවීන තර්ක ශාස්ත්‍රයේ තියෙන ප්‍රීතිය. ඒක අපි පසුව අවධානයට ගමු. දැනට ප්‍රමාණවත් ඒත් එක්ක මතක තියාගන්න මේ ඇරිස්ටෝටල් මේ ක්‍රමය ඉදිරිපත් කරන්නේ මධ්‍ය බයිස්කොතේ මේ. ඒතර මේ සත්‍ය සහ අසත්‍ය ඇගීම් පිළිගන්න තර්ක ක්‍රමයන් සත්‍ය සහ අසත්‍ය ඇගීම් පිළිගන්න තර්ක ක්‍රමයන් ද්විකෝටික තර්ක ක්‍රම කියලා කියනවා. ද්විකෝටික
දෙආකාර කෝටික කියන්නේ ද්වි දෙකක් නේ. කෝටික ආකාර. දෙආකාර. ආකාර දෙකක ඇගයුම් සත්‍ය සහ අසත්‍ය. එතකොට ඇස්වේ තර්ක ශාස්ත්‍රය ද්විකෝටික තර්ක ශාස්ත්‍රයක්. බොහෝ විට බටහිර තර්ක ශාස්ත්‍රය, බටහිර තර්ක ශාස්ත්‍රය ඇස්වේ තර්ක ශාස්ත්‍රය, පසු කාලීන ගුණ නවීන සංකේත තර්ක ශාස්ත්‍රය ද්විකෝටික තර්ක ක්‍රම. ඒතර මධ්‍යවයස්ක මේ පිළිගන්නා තර්ක ක්‍රමයන් ද්විකෝටිකයි. එහස ද්විකෝටික කියන්නේ සත්‍ය සහ අසත්‍ය ඇගයුම් පමණක් මේ දෙක විතරක් පිළිගන්නා තර්ක ක්‍රම. මීට වඩා බහුකෝටික ක්‍රම ගැන ಭಾರತೀಯ තර්ක ශාස්ත්‍රයෙන් ගැන කියවෙනවා. සත්‍ය අසත්‍ය, සත්‍යම අසත්‍ය, තවත් ඇගයුම් ආකාර, ඉදිරිපත් වන ආකාර. ඒක නමුත් මධ්‍ය බහිස්කෘත නියමයේදී පිළිගන්නේ අනිවාර්යෙන් මේ ආකාර දෙක තමයි. ඔන්න මධ්‍ය බහිස්කෘත නියමයේ අදහස. අනතුරුව අවිසංවාදී නියමේ නැත්නම් අවිරෝධතා නියමය. දැන් මේ විසංවාදේ සිංහල භාෂාවේ විසංවාදයේ කියන වචනේ තේරුම මේ වන විට දන්නවා ඇති. විසංවාදයක් කියන්නේ මොකද්ද? ප්‍රතිවිරුද්ධ බවක්. විසංවාදයක් කියන්නේ ප්‍රතිවිරුද්ධ බවක්. තේරුණානේ? එක යාළුවෙක් කියනකොට මම යනවා කියලා අනෙක් කෙනා කියනවා නම් මම යන්නේ නැහැ කියලා දෙන්නගේ ප්‍රකාශය විසංවාදය. ඒ කියන්නේ ප්‍රතිවිරුද්ධයි. ප්‍රතිවිරුද්ධතාවයන් ලෝකේ තියෙනවා. නමුත් මෙතනින් කියන්නේ මොකක්ද? ප්‍රතිවිරුද්ධතාවයන් තියෙනවා. විරුද්ධතාවයන් තියෙනවානේ. විසංවාදී බලවේග දෙකක්, ප්‍රතිවිරුද්ධ බලවේග දෙකක් එකවර පැවතිය නොහැකි. එකවර පැවතිය නොහැකි. විසංවාදී බලවේග දෙකක්. ඒ අනුව සත්‍යයට විරුද්ධයි අසත්‍ය. මේ දෙක විරුද්ධයිනේ. සත්‍ය සහ අසත්‍ය කියන ප්‍රතිවිරුද්ධ කාරණා දෙකක්. මේ දෙක එකට තියෙන්නේ නැහැ. එක යම් කරුණකට අදාළව මේ දෙක එකට වෙන්නේ නැහැ. ඒතර සත්‍ය සහ අසත්‍ය යන ප්‍රතිවිරුද්ධ බලවේගයන් දෙක එකවර පැවතිය නොහැකිය. සත්‍ය සහ අසත්‍ය යන ප්‍රතිවිරුද්ධ බලවේගයන් දෙක එකවර පැවතිය නොහැකිය. යම් කරුණක් සත්‍ය වෙන අවස්ථාවේ එය අසත්‍ය වීමටත්, අසත්‍ය වෙන අවස්ථාවේ සත්‍ය වීමටත් නොහැකි. සත්‍ය වෙන අවස්ථාවේ අසත්‍ය වීමටත්, අසත්‍ය වෙන අවස්ථාවේ සත්‍ය වීමටත් නොහැකි. කොටම සත්‍ය සහ අසත්‍ය එකවර පවතින්නේ නැහැ. සුදු කියන එක සත්‍ය, සුදු සහ සුදු නොවන විසංවාදී කර්ම දෙකක් නේ. මේ දෙක එකවර පවතින්න බෑනේ. සුදු කියන එක සත්‍ය නම් ඒකම සුදු නොවන මේ බෝඩ් එක සුදු කියන එක සත්‍යයි. සුදු නොවනවා අසත්‍යයි. ප්‍රතිවිරුද්ධ කාරණා දෙකක් එකට තියෙන්න බෑ. ප්‍රතිවිරුද්ධ කාරණා, විරුද්ධ කාරණා දෙකක් ගැන හිතන්න. එකක් වෙනව නම් අනිත් එක ප්‍රතිවිරුද්ධ කාරණා නොවෙන්න ඕනේ. ඒකයි ප්‍රතිවිරුද්ධ බලවේගයන් දෙකක් එකවර පවතින්න බෑ කියලා කියන්නේ. දැන් අර විදිය උදාහරණයක්ම ගත්තොත් ඔහු දක්ෂයෙකු වීම සහ අදක්ෂ වීම එකවර සිදු විය නොහැකිය. ඔහු දක්ෂ වීම සහ අදක්ෂ වීම එකවර වෙන්න බෑ. වෙන්න බෑනේ. දක්ෂ වෙලාවේ යා දක්ෂ නම් ඒ වෙලාවේ අදක්ෂ වෙනවා කියන්නේ කිව්වොත් ඒක තේරුමක් නැති කතාවක්. තේරුණානේ? එකක් වෙනවා කියලා කියන්නේ ඒක ප්‍රතිවිරුද්ධ කාරණේ නොවෙනවා කියන එක. ඔව් දක්ෂයෙකු වීම සහ අදක්ෂයෙකු වීම එකවර සිදු වෙන්නේ නැහැ. අර සංකේත ස්වරූපේ මේකට ගත්තොත් දක්ෂයෙකු වීම සහ කියන්නේ මේ සංකේතවල සංයෝජකය කියන්නේ දක්ෂයෙකු වීම සහ සංකේත වාක්‍ය ගැන ගත්ත දරුවෝ දන්නවා. ඉතින් අනිත් පැයට පස්සේ ඉගෙන ගන්න හම්බ වෙයි. මේක අහන අයිඩියා. ඔව් දක්ෂයෙකු වීම සහ අදක්ෂයෙකු වීම. එතකොට මේ දක්ෂ නොවීම, අදක්ෂයෙකු වීම, දක්ෂ නොවීම එකවර සිදු වෙන හැකිය කියන එක අපි ප්‍රකාශ කරනවා. මේ P සහ P නොවීම එකවර නොවේ කියන මේ ප්‍රකාශය මේක භාවිතා කරනවා.
දක්ෂයෙකු වීම සහ දක්ෂයෙකු නොවීම එකවර සිදු නොවේ. මෙන්න සංකේතමය ස්වරූපය. ඔන්න මධ්‍ය මේ අවිසංවාදී නියමය. එතකොට මධ්‍ය වයස්කත නියමයේ අවිසංවාදී නියමයේ වෙනස මොකක්ද? මධ්‍ය වයස්කත නියමෙන් කියන්නේ පවතින්නේ සත්‍ය අසත්‍ය විතරයි. අවිසංවාදී නියමෙන් කියන්නේ සත්‍යයි අසත්‍යයි එකවර තියෙන්න බෑ. යම් කරුණකට අදාළව සත්‍ය සහ අසත්‍ය එකවර පවතින්නේ නැහැ. ඔය දෙක ඔය විදිහට වෙන් කරලා මතක තියාගන්න. ඔන්න අවිසංවාදී නියමයේ අදහස. තදාත්ම නියමයේ නොයසේ නම් අනන්‍යතා නියමය. අනන්‍යතා නියමය. මේ වචනේ හරි පහසුවෙන් තියෙන අනන්‍යතාවය කියන වචනේ හුරුයිනේ දැන්. ඔය තදාත්ම නියමය එහෙම අනන්‍යතා නියම වචන. අනන්‍යතාව කියන වචනේ හුරුයිනේ. අනන්‍යතාවය දැන් අනන්‍යතා පත්‍රය. අනන්‍යතා පත්‍රය. මොකක්ද අනන්‍යතා පත්‍රය? දැන් හැඳුනුම්පත. අනන්‍යතාව විභාග දෙන්න කරන හරි අවස්ථාවකට අපි යනකොට ඔබගේ අනන්‍යතාවයේ තහවුරු කළ හැකි ලියකියවිලි රැගෙන කියලා තියෙනවා. දැන් කොහොමද ඔබේ අනන්‍යතාවයේ තහවුරු කරන්න පුළුවන්? දැන් මගේ නම අනිල් විජේසිංහ. යම් අවස්ථාවකදී ඒක තමයි මගේ අනන්‍යතාවය. අර දීලා තියෙන අනන්‍යතාවය. දැන් ඔබේ නම ඔබේ අනන්‍යතාවය. ඒතර මගේ අනන්‍යතාවය තහවුරු කරනවා කියන්නේ යම් අවස්ථාවකදී ඇත්ත වශයෙන්ම මෙයා අනිල් විජේසිංහද කියලා යම් වෙලාවකදී දැනගන්න වෙන්න පුළුවන්. මොකක්ද ඉල්ලන්නේ? මට අනන්‍යතාවය මගේ හැඳුනුම්පත. හැඳුනුම්පතේ අන්න සටහන් කරලාම තියෙනවනේ ඡායාරූපයක් සහිත. ඒ ඡායාරූපයක් උද්දාන පුද්ගලයා අඳුන ගන්න ඕනේ. විභාගෙදී අනිවාර්යෙන් වලට හැඳුනුම්පත ඉදිරිපත් කරන්න බෑ. හැඳුනුම්පත ඉදිරිපත් කරන්න නැත්නම් විභාගට යන්න බෑනේ. අන්න. ඒතර ඒ අනන්‍යතාවය තහවුරු කරන ලියවිල්ල තමයි හැඳුනුම්පත. අනන්‍යතාවය තමයි නම. එතකොට යම් නමක් අපි හිතමු මේ නමකට විතරක් නෙවෙයි අපි පුද්ගලයෙක්ගේ නමකට විතරක් නෙවෙයි ඕනම දෙයකට නමුත් අපි නමින් තේරුම් ගමු මේක. කිසියම් පුද්ගලයෙක් හඳුන්වන්නට යම් නමක් ඉදලා නම් ඒ ක්ෂේත්‍රය තුළදී ඔහු ඒ නමින්ම හඳුන්වනවා. අනන්‍යතාව නැත්තම් අනන්‍යතාවය අවුල් වෙනවනේ. එතකොට මේක කොහොමද කියන්නේ? කිසියම් කරුණක් හැඳින්වීමට යම් පදයක් යොදන්නේ නම් ඒ කරුණ හැඳින්වීමට එම් පදයේ යෙදිය යුතුයි. පදයට අනන්‍යතාවයක් තියෙනවා. ඒ ක්ෂේත්‍රය තුළදී. දැන් මේ හිතන්න පුළුවන් දැන් ඒකේ තැන්වලදී නමක් තියෙනවා යාළුව අතර වෙන නමක් තියෙනවා. ඒ ක්ෂේත්‍රය යාළුව අතර තුලින් මේ සමහර නියම නමින් කිව්වොත් යාළුව දන්නේ නැහැ. ඒකයි ඒ ක්ෂේත්‍රය තුළදී දැන් විභාගයට ගිහිල්ලා හරි කොහෙද හරි තැනකදී ඔය යාළුව දැම්ම නම කියලා බෑ නේද? දැන් නිල වශයෙන් මන්න තහවුරු කරලා දීලා තියෙනවා. तो මෙහෙම කියන්න පුළුවන් අනන්‍යතාවය P සෑම විටම P විය යුතුයි. P හැම වෙලාවෙම Pම වෙන්න ඕන. P සෑම විටම P විය යුතුයි. ඒම විය යුතුයි. වරද සිදු කරන ලද්දේ ඔහුය දඬුවම් විඳින්නේද ඔහුය. අනන්‍යතාවය හරි. වැරද්ද කළෙත් එයා දඬුවම් විඳින්නෙත් එයා. අනන්‍යතාවය. ඒක තමයි P සෑම විටම P විය යුතුයි. P නම් Pම විය යුතුයි. P නම් Pම. නම් පීම වෙන්න ඕනේ. ඒම විය යුතුයි. ඒක තමයි අනන්‍යතා නියමෙන් කියවෙන්නේ. හරි. ඔන්න අනන්‍යතා නියමයි. එතකොට මේක මේ අනන්‍යතා අතිරේක කරුණක් කියනවා නම් ওই අනන්‍යතාවය සමහර දාර්ශනිකව සැක කරා. එහෙම අනන්‍යතාවයක් පවතින්න පුළුවන්ද කියලා. බුදුන් වහන්සේ අනන්‍යතාවය පිළිබඳ ඒ වගේ ප්‍රශ්න යොමු කරලා තියෙනවා. හෙරක්ලීටස් කියන දාර්ශනිකයා වෙනස් වෙනවා. පුද්ගලෝ යම් ලෝකේ ස්වභාවයන් වෙනස් වීමත් එක්ක නිශ්චිත වශයෙන් අනන්‍යතාවයක් දෙන්න පුළුවන්ද වගේ ප්‍රශ්න මතුවලා තියෙනවා. අතිරේක කරුණක් වශයෙන් මතක තියාගන්න. නමුත් මෙතෙන්දී
ඇරිස්ටෝටල් ඉදිරිපත් කරපු අනන්‍යතා නියමයේ ස්වરૂපය මේකයි. ඔන්න දැන් චින්තන ඇරිස්ටෝටල් ඉදිරිපත් කරා චින්තන නියම තුනක් මධ්‍ය බයස්කොත නියමයේ, අවිසංවාදී නියමයේ සහ තදාත්ම නියමයේ දැන් මම පැහැදිලි කරා. ඊට අමතරව තව තියෙනවා චින්තන නියම පර්යාප්ත හේතු මූල ධර්මය කියලා චින්තන නියමයක්. පර්යාප්ත හේතු නියමය නැත්නම් පර්යාප්ත හේතු මූල ධර්මය. මේ පර්යාප්ත හේතු නියමය කියන චින්තන නියම ඉදිරිපත් කරන්නේ 17 වෙනි සියවසේදී ලයිබ්නිට්ස් කියන දාර්ශනිකයා. මේ ලයිබ්නිට්ස් කියන නම ඊට කලින් ඔයාලා අහලා ඇති. තර්කශාස්ත්‍ර ඉතිහාස ගැන ඉගෙන ගන්නකොට අහලා නැත්නම් දැනගන්න. තර්කශාස්ත්‍ර ඉතිහාසය ගැන කතා කරද්දී අර 17 වෙනි සියවසේ පස්සේ තර්කශාස්ත්‍රය ගණිතමය ලක්ෂණ සහිතව සංකේත තර්කශාස්ත්‍රයක් කරා යොමු වීමක් ගැන කියවෙනවනේ. ඇරිස්ටෝටල් තර්කශාස්ත්‍රය ගොඩනැග හැදුවා, හඳුන්වා දුන්නා. ඇරිස්ටෝටල් හඳුන්වා දුන්න නිගාමී තර්ක ක්‍රමය දීර්ඝ කාලයක් තිස්සේ නොවෙනස්ව පැවතුණානේ. ඒ නිසානේ ඇරිස්ටෝටල් තර්කශාස්ත්‍රයට සාම්ප්‍රදායික තර්කශාස්ත්‍රය කියන්නේ. දීර්ඝ කාලයක් තිස්සේ නොවෙනස්ව පැවතීමට ඒ වචනයක් තමයි සිංහල භාෂාවේ සම්ප්‍රදාය. ඇරිස්ටෝටල් ක්‍රමයේ දීර්ඝ කාලයක් එකම ආකාරයෙන් පැවතුන නිසා ඒක සාම්ප්‍රදායික තර්කශාස්ත්‍රය. 17 වෙනි සියවසේදී තර්කශාස්ත්‍රය අලුත් දිශාවකට යොමු වෙනවා. ඇරිස්ටෝටල් තර්කශාස්ත්‍රය ආදාන ක්‍රිස්තුපූර්ව 4 වෙනි සියවසේදී වම්. ඊට පස්සේ අවුරුදු 10 ගානක් ලෝකෙ පැවතුනේ ඇරිස්ටෝටල් ක්‍රමයේ වුණාට 17 වෙනි සියවස වෙනකොට තර්කශාස්ත්‍රය නව දිශාවකට යොමු වුණා. ඒ තමයි ගණිතමය ලක්ෂණ සහිතව සංකේත භාවිතා කරන තර්ක ක්‍රමයක් වශයෙන් වර්ධනය වීම. අන්න ඒ පිටමද මුලින්ම අදහස් ඉදිරිපත් කරපු දාර්ශනිකයා තමයි ලයිබ්නිට්ස් කියලා කියන්නේ. ඒ තර්කශාස්ත්‍ර ඉතිහාසයේ ඉතා වැදගත්. අන්නේ ලයිබ්නිට්ස් චින්තන නියමයකට ඉදිරිපත් කරනවා. ඒක තමයි මේ පර්යාප්ත හේතු නියමය කියලා කියන්නේ. මොකක්ද මේකෙන් කියන්නේ? සරලව කියනවා නම් අදහස මෙහෙම තේරුම් ගන්නකො. යම් කරුණක් යම් දෙයක් යම් ආකාරයකින් පවතින අතර වෙනත් ආකාරයකින් නොපවතී. ඒ සඳහා පදනම් වන පර්යාප්ත හේතු, ඒ සඳහා පදන හේතුවක් තිබිය යුතුයි. ඒ හේතුව දිගින් දිගටම පවතිනක්. ඔබ තවදුරටත් මෙහෙම කියන්න පුළුවන් නිශ්චිත නිර්වචනයක් වශයෙන් සත්‍ය වූ යම් ප්‍රස්තුතයක් යම් ආකාරයකින් පවතීද ඒ පරිද්දමේ පැවතීමට සත්‍ය වූ යම් ප්‍රස්තුතයක් යම් ආකාරයකින් පවතින අතර වෙනත් අයුරකින් නොපවතීමට පදනම් වන පර්යාප්ත හේතුවක් පැවතිය යුතුයි. සත්‍ය වූ යම් ප්‍රස්තුතයක් කියන කරුණක් කියන අර්ථයෙන් දෙන්නේ සත්‍ය වූ යම් ප්‍රස්තුතයක් ඒ යම් අයුරකින් පවතින අතර වෙනත් අයුරකින් නොපවතීමට බලපාන්නා වූ පර්යාප්ත හේතුවක් පවතී. ඒ ආකාරයෙන්මයි පවතී. ඒ යම් හේතුවක් මත. ඒක උදාහරණ වශයෙන් ගන්නවා. ගින්දරට අත තබන සෑම විටම අත පිලිස්සේ. ගින්දරට අත තබන සෑම විටම අත පිලිස්සේ. ගින්දරට අත තියෙන හැම වෙලාවෙම අත පිලිස්සෙනවා. ඒක නොවී තියන්නේ නැහැ. යම් හේතුවක් මත. අන්න පර්යාප්ත හේතුව. ତර මේ හැම දෙයක්ම සිද්ධ වෙන්නේ හේතුවක් මත වගේ අදහසක් උතුනේ කියලා. ତර එතනදී අර මූලික කාරණේ සත්‍ය වීමක් හොයන්න අවශ්‍යතාවයක් නැහැ, නිශ්චිත වශයෙන්ම තීරණය වෙලා තියෙනවා. දැන් මේක වතාවක් විභාගයේ ප්‍රශ්නෙක මෙන්න මෙහෙම දීලා තියෙනවා. ලයිබ්නිට්ස්ට අනුව සියලු සිද්ධිවාචක පෙන්වීමට සත්‍ය වීම අවශ්‍ය නොවන කරුණු වල පදනම වන්නේ. ඒ කියන්නේ සත්‍යතාවය තීරණලා තියන්නේ ඒක ඒ ආකාරයෙන්ම වෙනවා. තේරුණාද? ඒ ප්‍රශ්නේ ලයිබ්නිට්ස් අනුව සියලු සිද්ධිවාචක පෙන්වීමට සත්‍ය වීම අවශ්‍ය නොවන කරුණු වල පදනම වන්නේ. ඉතින් උත්තර දිනවා මෙහෙම. තදාත්ම නියමයේ, අවසංවාදී නියමයේ, ditth නිෂේධ නියමයේ, මධ්‍යපරිසුද්ධ නියමයේ, පර්යාප්ත නියමයේ. මේ පර්යාප්ත නියමයේ ලයිබ්නිට්ස්ගෙන් අදාළව කිව්ව ගමන් පර්යාප්ත නියමයේ කියන උත්තරට එන්න බෑ. ඒක මම කර මුලින්ම මේ වගේ මූලික කාරණා වලින් ප්‍රශ්නෙම වෙනවා.
සමහරවිට අවධානය අමතක වීම වෙන්න පුළුවන් අවධානය අඩු වෙනවා. ඒ නිසා ඒවා නැවත ඒ වගේ කාරණාත් ඉතා වැදගත් කියලා මම මුලින්ම කිව්වේ ඒකයි. හරි. එතකොට මේ ලයිබ්නිට්ස් ඉදිරිපත් කරන මතය පසුකාලීන විශේෂයෙන්ම 14 දශකයේ ක්‍රිස්තියානි ආගමට කතෝලික ආගම ක්‍රිස්තියානි ආගමට සම්බන්ධ දේවධර්ම ආචාර්යවරු ඒ ආගමික මත තහවුරු කරන්න උත්සාහ ගත්ත පිරිස් දේවධර්ම ආචාර්යවරු දෙවියන් වහන්සේගේ පැවැත්ම ඔප්පු කිරීමේ තර්කයක් බවට පත් කරගන්නවා මේක. කතෝලික ආගමේ දෙවියන් වහන්සේගේ පැවැත්ම දෙවියන් වහන්සේ මත නෑ හැමදේ. ඒතකොට සියල්ල සිදු කරන හේතුවක් පවතී. ඒ හේතුව තමයි දෙවියන් වහන්සේ කියලා අන්න අර ආගමට සම්බන්ධ ආචාර්යවරු පෙන්වන්න කරා. ඒ දෙවියන් වහන්සේගේ ලෝක සියල්ල සිදු කරන හේතුවක් තියෙනවා. ඒකනේ මේ නියමෙන් කියවෙන්නේ හැම දෙයක්ම වෙන්න යම් හේතුවක් තියෙනවා. ඒ හේතුව තමයි දෙවියන් වහන්සේ කියලා ආගමික වශයෙන් මේ නියමෙ උදව් කරගත්තා. ඒ වගේ ආගමික මත ඔප්පු කරන්න. ඔන්න පර්යාප්ත හේතු. මීට අමතරව තව එක චින්තනීයයක් පිළිබඳව අපි කතා කරනවා. දිත්ව නිෂේධන නියමය. දිත්ව නිෂේධන දිත්ව නිෂේධන නියමය. දැන් මේක මේ සමහරට විෂය ටිකක් ඉගෙනගෙන තියෙන කට්ටිය අර ව්‍යුත්පන්න වගේ පාඩම් වලට යනකොට දිත්ව නිෂේධන රීතිය මතක ඇති. රුක්ෂරාන් ක්‍රමයේ පළවෙනි රීතිය වගේට අදාළයි. ඉදිරියේදී හම්බ වෙනවා ඉගෙනගෙන නැත්තම් දිත්ව නිෂේධන නියමය. යම් ප්‍රකාශනයක් දිත්ව කියන්නේ දෙවරක් නිෂේධනය කර විට අර මූලික අර්ථයම ලබා ගන්න පුළුවන්. සාමාන්‍ය සරල අදහස. වැසිවසි එනවා මේ වගේ ප්‍රකාශන කියන ප්‍රතිජානන ප්‍රකාශන. අපේන අර්ථය දෙන ප්‍රතිජානන. දෙවරක් නිෂේධ වැසිවසි. වැසි නොවසින්නේ නැහැ. නෝ මේ නැහැ කියන අර්ථ දෙකක් තියෙනවා. නොවසින්නේ කියන නැහැ කියලා මේකට කියනවා. ඒතර අර්ථය සමාන. වැසිවසි. වැසි නොවසින්නේ නැත. නොවන්නේ නැහැ. වෙනවා. නොවන්නේ නැහැ. නොවන්නේ නැහැ කියන්නේ වෙනවා කියන එකනේ. හරි. අපි කියනවා මෙහෙම. දැන් P මේ වැසිවසී කියන්නේ P වුණොත් ඒතර වැසිවසී මේ no නැහැ කියන්නේ නිෂේධන මේ දෙව මේ සමානතාවය. P වේ නිෂේධන දිත්ත නිෂේධන මෙන්න P. උත්පන්න පාඩමේ දිත්ත නිෂේධන රීතිය කියලා ඉගෙන ගන්න. රුක්ෂකාන් ක්‍රමෙදිත් මේ දිත්ත නිෂේධන ඉවත් කිරීමේ රීතියක් ගැන කියවෙනවා. දැනට දන්නේ නැත්නම් පස්සෙ ඉගෙන ගන්න ලැබෙයි. ඒක විවිධ තැන්වලදී ඒක සම්බන්ධයි. හරි. දිත්ව නිෂේධනය. ඒක සාමාන්‍ය භාවිත අපි කියන්නේ. නොදන්නවා නෙවෙයි කියන්නේ. නොදන්නවා නෙවෙයි කියන්නේ මොකක්ද? දන්නවා කියන එකනේ. මමත්ව නොදන්නවා නෙවෙයි කියලා එහෙම විවහාර විතර තියෙනවා. දන්නවා කියන එක. ඒතර මේ ඉගෙන ගන්න දේවල් භාෂා භාවිතයේ තියෙන මේ අමුතු දෙයක් කියලා එහෙම හිතන්න එපා. ඒක දැන් විවහාරය. ඒ අපි කැමති කියලා කියනවා. කැමති. අකමැති නෑ කියන්නේ. මගෙත් අකමැත්තක් නෑ කියලා කියන්නේ. මගෙත් අකමැත්තක් නෑ. දෙවලක් නිෂේධ. අර අර්ථෙම. භාෂාවේ විවහාර භාෂාවේ තියෙන. ඉතින් තර්ක ගොඩන ගන්නකොට තර්කයන් සඳහා ඒ සමානතාවයෙන් හඳුන ගන්න ඕනේ. මේ රීතින් නිර්මාණය කරලා තියෙන්නේ ඒ විදිහට. මේ මූලධර්ම හදන්න ඒ පදම. ඔන්න ද්විත්ව නිෂේධන රීතියෙන් කියවන කරුණ. හරි. මේ රීතියම මේවම සමාන වෙනත් අවස්ථාවකදී විශේෂයෙන් අර තර්කද්වාර පාඩමේ අවසානයේදී අර බුලියානු බීජගණිත රීතීන් භාවිතයක් වගේ දේවල් තියෙන වෙලාවදී ඔය රීතියම අපිට හම් වෙනවා වෙනස් සංකේත ඒ භාවිත කරන්නේ. මේ අදහසම. ඒ අවස්ථාවේදී ඒවා තේරුම් ගන්න පුළුවන්. right. දැන් ඔය ICT වගේ විෂයන් අදාළ දරුවෝ ඉන්නවනේ. එන්න මේ දාලා මේ බා දෙකක් ඔය ආකාරයෙන් වෙනම මේ නියමය. ඒක ඒ අවස්ථාවලට සම්බන්ධයි. හරි. විවිධ තැන්වලදී මේ මූල ධර්මයන් පදනම් වෙනවා කියන එකයි මම ඒක පෙන්නම කරේ. ඒතර ඔන්න චින්තන නියම පිළිබඳ අදහස. ඒතර චින්තන නියමයන් පහක් කතා කරා.
ඉතා සාරාංශය අඩු මධ්‍ය බයසුතනීමේ ඕනෑම කරුණක් එක්කෝ සත්‍ය විය යුතුයි නැත්නම් අසත්‍ය විය යුතුයි. අවිසංවාදිනීමේ සත්‍ය සහ අසත්‍යන ප්‍රතිරුද්ධ බලවේගයන් දෙක එකවර පවතින්නේ නැත. අනන්‍යතානීමේ peace ambient පී විය යුතුයි. ඒම විය යුතුයි. පර්යාප්ත හේතු මූල ධර්මය සත්තු යම් ප්‍රස්තුතයක් යම් අයුරකින් පවතීද ඒ පරිද්දෙම පැවතීමට පර්යාප්ත හේතුවක් පවතී. නිත්‍ය නිෂේධනය මේ ප්‍රතිජානන ප්‍රකාශයක් දෙවරක් නිෂේධනය කළ විට එම මූලික අර්ථයම ලැබෙනවා. මෙන්න චින්තන නියම. එතකොට ඒ පිළිබඳව පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර බහුවර්ණ දැන් ඔබ මේ ටික හොඳට නැවත අහලා විභාග ප්‍රශ්න පත්‍ර ලාපු චින්තන නියමට දාලා ඕනෑම ප්‍රශ්නයක් බලන්න පිළිතුරු සැපීමේ හැකියාව අනිවාර්යෙන් ලැබෙනවා. එහෙමනම් අපි තවත් පාඩමකින් ඉදිරි දවසකදී හමු වෙමු. හරි. අදට